හායි යාළුවනේ, කොහොමද ඉතින්? ඔන්න අදත් ආවා ඔයාලත් එක්ක එකතු වෙන්න. යන්න හදන්නේ මල් ගේන්න. අපේ මැඩම් කිව්වා මල් ගේන්න කියලා. ඉතින් යන්න හදන්නේ. ගිහිල්ලා කතා කරමු එතනට. ඔන්න ආවා ඉතින් මල් තියෙන තැනට. මෙතන තමයි මල් තියෙන්නේ. මේ කඩේ තමයි මල් විකුණන්නේ. මෙතන කඩ ගොඩක් තියෙනවා. ලස්සන ලස්සන මල් තියෙනවා ගන්න. ලංකාවේ තියෙන සෑම මලක්ම වගේ මෙහෙත් හම්බ වෙනවා. මං ආවේ ගන්න මල් වලට වඩා මෙතන තියෙනවා මුරුංග ගහක්. මෙන්න මේ මුරුංග ගහ ගන්න තමයි ආවේ. මේක රියල් 30ක් වෙනවා මුරුංග ගහ. ඒ කියන්නේ ලංකාවේ සල්ලි වලින් 2000ක් විතර වෙනවා. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා ඉතුරු ටික කතා කරමු. ඔන්න ඇතුළට ආවා. මේ ලංකාවේ තියෙන මල් ගස් තමයි ගොඩක් තියෙන්නේ. ඉතින් මේ වගේ නම් නම් එච්චර මතක නෑ. ඉතින් මේ මල් තියෙනවා. මල් වර්ග තියෙනවා. මේ හරිය හැමදේම පොහොර වර්ග තියෙනවා. මේ කට්ටිය තමයි කරන්නේ. යමනි කට්ටියක් මේක කරන්නේ. ඉතින් තක්කාලි ගහක් තියෙනවා බලන්න. හොඳට ගෙඩි හැදිලා තියෙනවා පොඩි තක්කාලි ගහක්. ඒ වගේම ඉස්සරහට යන්කෝ බලන්න ඉස්සරහා මොනවද තියෙන්නේ කියලා. මේ පුළුන් ගහක් තියෙනවා. පුළුන් තමා තියෙන්නේ. පුළුන් ගස් අපේ ලංකාවේ නම් ඉතින් ගණන් ගන්න නෑ. මේ සල්ලි වලට විකුණනවා. අනේ මන් දන්නේ නෑ. පොල් ගස් තියෙනවා මේකේ හැමදේම තියෙනවා. ලංකාවේ තියෙන හැමදේම වගේම තියෙනවා. මෙතන ඉස්සරහට යනවා පෙන්නන්නම්. මෙතන තියෙනවා බෝ ගහක්. ඒ වගේම තවත් බෝ ගහක් මං පහු වුණා. ලොකු බෝ ගහක් තියෙනවා. මේ රියල් 400ක් වෙනවා මේ බෝ ගහ. ඉතින් ඇතුළට යන්න පුළුවන් තවත්. ඉස්සරහා නම් කැලේ වගේ තනිකරම. මේ ඔක්කොම ගස් වර්ග ගොඩක් අපේ ඔය මිනි පෙට්ටිනේ තියෙන මිනි මල් හිටම්ම තියෙනවා. ඉතින් අපි මිනි මල් කියන්නේ මේ මල් වර්ගය මොකද්ද කියලා මට මතක නෑ මේ ගහ. පුළුවන් නම් කමෙන්ට් කරලා කියන්න මොකද්ද මේ ගහ කියලා. මේ කෝඹ ගහකුත් තියෙනවා. හරි ඉතින් යාළුවනේ ඇතුළට යද්දි මං හිතන්නේ මේක අර තවත් යන්න පුළුවන් බෑ. මැඩම් කතා කරනවා මං යන්න ඕන ඉස්සරහට. මල් ටික බඩේ මගේ බඩු ටික හරිලු. ඒ ටික පැකින් කරලා තියෙන්නේ. ඒ ටික දාගන්න ඕන කාර් එකට. හරි ඉතින් මේ තියෙන මල් පෝච්චි ගන්න පුළුවන් ඕන තරම්. හැබැයි ගණන් ගොඩක්. මෙහි හැමදේම සල්ලි වලට තමා ගන්න තියෙන්නේ. ඒ හින්දා. හරි යාළුවනේ දැන් මල් ටික අරගෙන ගෙදර යන ගමන් ඉන්නේ. ඉතින් ඔක්කොටම සුබ දවසක් කියලා නැවතත් හමු වෙමු අපි හෙට දිහාට කියලා. ඔක්කොම ලයික් කරන්න, කමෙන්ට් කරන්න.